මම ඉන්නේ කොළඹ 7. අපේ සුරතලාව අපගේ සුරතල් පූසාව තියන්න හොඳ හොටෙල් එකක් බෝඩින් හවුස් එකකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. මම දන්න විදිහට ලංකාවේ පළවෙනි සහ එකම කැට් හොටෙල් එක. By the day we first met, and every second from that on, girl, you know you've held my poor heart captive. There was something in your eyes, something in that smile that lit a spark and set my soul on fire. දැන් ඔබට හිතෙන්න පුළුවන් සමහර විට මේ මොකද මේක කැට්ලට විතරක් මෙහෙම එකක් පටන් ගත්තේ කියලා. විශේෂ අවශ්‍යතාවයක් තමයි ක්ලයන්ට්ස්ට තමන්ගේ ෆැමිලි මෙම්බර් කෙනෙක් විදිහට වගේ තියාගන්න තමන්ගේ පූසාව විශ්වාසවන්තව තියලා යන්න තැනක් නැති වෙලා තිබිච්ච එක ලොකු හිඩසක් කියලා අපි අඳුරගත්ත ක්‍රවුන් පෙට් හොස්පිටල් එක විදිහට. 'Cause I won't stop now. Ooh, baby, I will hold my ground. අපි තමයි ලංකාවේ ඩෙන්ටල් බල්ලන්ගේ පූසන්ගේ සහ රැබිට් ඇන්ඩ් ස්ක්විරල් වගේ ඩෙන්ටල් ඒවත් කරනවා. ස්පෙෂලායිස් වෙච්ච ප්‍රමාණයෙන් හොඳම හොස්පිටල් එක ඇත්තටම ක්‍රවුන් පෙට් හොස්පිටල් එක කියලා කියන්න පුළුවන්. මොකද අපි ගාව ඉන්න වෙට්ස්ලා අපි පිට රටවල් වලට යවලා ට්‍රේන් කරලා තියෙනවා. But I know you'll come around. I can feel it. අපේ ජීවිතයේ කාර්යබහුලත්වයත් එක්ක අපේ සුරතලාව සමහරලාට අපි වැඩට යනකොට ට්‍රිප් එකක් යනකොට තියන්න තැනක් ඕගොල්ලොත් හොයනවා ඇති. මම ඉන්නේ කොළඹ 7. වැඩි දුරක නෙමෙයි. කොළඹ ඉන්න ඕගොල්ලන්ට නම් විශේෂයෙන්ම මේක වැදගත් වෙනවා. මොකද අපි ගොඩක් වෙලාවට බිසි ලයිෆ් ස්ටයිල් එකක් එක්ක අපේ සුරතලාව අපගේ සුරතල් පූසාව තියන්න හොඳ හොටෙල් එකක් බෝඩින් හවුස් එකකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඒ වගේම මේගොල්ලෝගේ විශේෂ දෙයක් තියෙනවා. මේගොල්ලෝගේ ඩෙන්ටල් වලට විශේෂයෙන්ම මේගොල්ලෝ ප්‍රතිකාර කරනවා සුරතලුන්ගේ. අපි ආවද ක්‍රවුන් හොස්පිටල් එකට මේක ගැන කතා කරන්න, මේක ගැන පෙට් ටෝක් එකෙන් පෙන්නන්න. අපි යන් ඇතුළට ගිහිල්ලාම කතා කරමු. ඉතින් අපි ක්‍රවුන් හොස්පිටල් එකට ආවට පස්සේ දැන් මේක ඇතුලේ මොනවද තියෙන්නේ? මොකක්ද ක්‍රවුන් හොස්පිටල් එක කියන්නේ? මේ සියලුම කරුණු කාරණා දැනගමු අපි ડોક્ટર හෂිනිගෙන්. ડોક્ટર හෂිනි, අයිබෝන්. අයිබෝන්. අපිට මුලින්ම කියන්නකෝ මේ ක්‍රවුන් හොස්පිටල් එක කියන්නේ මොකක්ද? ඇත්තටම ක්‍රවුන් හොස්පිටල් එක කියලා කියන්නේ සුරතල් සතුන්ටම වෙන් වෙච්ච සතු රෝහලක්. අපි ඉන්නේ කොළඹ 7 ෆ්ලවර් රෝඩ් එකේ. අපි විශේෂ වෙන්න හේතු කීපයක් තියෙනවා. අපි වෙනම ඇනිමල් රීහැබිලිටේෂන් ඇන්ඩ් ස්පා සෙන්ටර් එකක් වෙනම පවත්වගෙන යනවා. එයාලා ෆිසිකලි අන්ස්ටේබල් සතුන්ට වෙනම ට්‍රීට් කරන්න පුළුවන් එතන. ඒ වගේම අපේම කන්සෙප්ට් එකක් වෙන කැට් හොටෙල් එක තියෙනවා අපිට. ඒකෙදි ඔයගොල්ලෝ චාරිකාවක් හරි එහෙම යනවා නම් ඔයගොල්ලෝගේ සුරතල් සතුන්ව නතර කරන්න පුළුවන්. අපි දැනට අපි නතර කරන්න පුළුවන් පමණයි. ඒ වගේම අපිට වෙන වෙනම තියෙන කන්සල්ටේෂන් රූම්ස් තියෙනවා. ඒ වගේම තව විශේෂත්වයක් තියෙනවා අපිට විශේෂ ඩෙන්ටල් චෙක්අප්ස් කිරීමේ හැකියාව සහ ඒවට තියෙන ෆැසිලිටිස් අපේ රෝහලේ තියෙනවා. ඉතින් අපි එහෙනම් කොහෙටද මුලින්ම යන්න හදන්නේ? අපි කැට් හොටෙල් එකට යමු. හරි. එහෙනම් අපි මුලින්ම කැට් හොටෙල් එකට ගිහලා බලමු මොනවද එතන තියෙන්නේ කියලා. මෙතනට එන මේ කස්ටමර් කෙනෙක් විස්කි. ඉතින් ડોක්ටර් දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ නම් මේ කැට් හොටෙල් එකකනේ. ඔව්. දැන් මේක තියෙන්නේ අපි දකින්න මෙතන කූඩු වර්ග 4ක් තියෙනවා.
පොඩ්ඩක් කියන්නකෝ. ඇත්තටම කැට් හොටෙල් එක කියන්නේ ක්‍රවුන් පෙට් හොස්පිටල් එකට විශේෂ කන්සෙප්ට් එකක්. මේකේ තියෙනවා ස්ටෑන්ඩඩ්, සෙමි ලක්ෂරි, ප්‍රීමියම්, ලක්ෂරි ඒ වගේ කැටගරි වලට ගත්ත කේජස් වර්ග කිහිපයක්. මේකෙදී ඔයගොල්ලෝගේ රික්වයර්මන්ට් එකට අනුව ඔයගොල්ලෝගේ සුරතලාව නතර කරන්න පුළුවන්. එක එක කේජස් වල තියෙන ෆැසිලිටිස් වෙනස් වෙනවා. ඒ වගේම ප්‍රයිස් එකත් පොඩ්ඩක් වෙනස් වෙනවා. තව දෙයක් කියන්න ඕනේ. අපි විශේෂයෙන්ම සුරතල් සතෙක් කැට් හොටෙල් එකේ නතර කරනවා නම් නතර කරන්න කලින් අපි බලනවා එයාගේ වැක්සින් රෙකෝඩ්ස්, එයාලගේ පොඩි ජෙනරල් චෙකප් එකක් කරනවා. ඒගොල්ලෝ සුවෙන් ඉන්නවද? ඒ වගේ දේවල්. ඒ වගේම ඒගොල්ලෝගේ ආරක්ෂාව ගැන අපි වග කියනවා. පැය 24ම එයා කන්ඩිෂන් කරලා තියෙන්නේ. ඒගොල්ලන්ට ඒගොල්ලෝගේ බිහේවියර් එක ඒගොල්ලෝ ගෙදර ඉන්න විදිහට එහෙම ඉන්න පුළුවන්. අපි පොඩි වෙලාවක් ඒගොල්ලන්ට දෙනවා දවස් ඇතුළත මෙතන මේ ඒරියා එකක් දීලා තියෙනවා එතන සෙල්ලම් කරන්න. ප්ලේ ඒරියා එකේ. අනිත් විශේෂ කාරණාව තමයි එයාලා කැට් හොටෙල් එක ඇතුළේදී ඒගොල්ලෝ මොනවා හරි අසනීපයක් හැදුනොත් හරි එහෙම වෙන්න තියෙන සම්භාවිතාවයක් තියෙනවනේ ඕනම සතෙක්ගේ. එහෙම මොනවා හරි දෙයක් වුණොත් හොස්පිටල් එකේ ඉන්න ડોක්ටර්ස්ලා ඒගොල්ලෝගේ නිතරම කොහොමද මේගොල්ලෝගේ රූටින් චෙකප් එකක් යනවා. ජෙනරල් බලාගෙන යනවා ඒගොල්ලෝ කොහොමද ඒගොල්ලෝගේ ඇක්ටිවිටි කොහොමද, ඒගොල්ලෝ කෑම බීම කොහොමද, ඒව අඩු වැඩි වෙලා තියනවාද, ඒගොල්ලෝ ස්ටූල්ස් පාස් කරන ඒ වගේ ජෙනරල් අයිඩියා එකක් ගන්නවා මෙතන ඉන්න වෙටනරි ඇසිස්ටන්ට්ලා හරහා, වෙටනරි නර්සස්ලා හරහා. ඒකට අනුකූලව මොනවා හරි ට්‍රීට්මන්ට් කරන්න කන්ඩිෂන් එකක් තියෙනවා නම් අපි ක්ලයන්ට්ලව දැනුවත් කරලා අපි ට්‍රීට්මන්ට් කරනවා. ඒ වගේම තව මේගොල්ලෝ අපි හිතමු දැන් ඔයගොල්ලන්ට මෙයාලව තියලාම යන්න ඕනේ. හැබැයි මේගොල්ලෝ ට්‍රීට්මන්ට් මොනවා හරි අයි ඩ්‍රොප්ස් හරි මොනවා හරි දාන්න ඒ වගේ ට්‍රීට්මන්ට් එකක් ඉන්නේ කියලා අපිට ඒව ඒ විදිහටම කන්ටිනියු කරන්න අපි ෆැසිලිටිස් දෙනවා ඒගොල්ලන්ට. අනිත් එක තමයි මේගොල්ලොත් එක්ක මේගොල්ලෝගේ බිහේවියර් ගැන ලොකු අයිඩියා එකක් තියෙන හොඳ ප්‍රැක්ටිස් වෙටනරි නර්සස්ලා තමයි අපිට ඉන්නේ. ඒගොල්ලෝ මේගොල්ලොන්ට ස්ට්‍රෙස් එක ඇති නොවෙන්න ඒගොල්ලොන්ගේ බිහේවියර් එක හරීම හොඳට ස්මූත්ව බලා ගන්න පවත්වගෙන යන්න හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. හැම වෙලේම කියන්නේ අපිට ඒගොල්ලොන් ෆ්‍රී වෙලාවට ඇවිල්ලා ඒගොල්ලොත් එක්ක සෙල්ලම් කරලා ඒගොල්ලොන්ගේ කන්න බොන්න දීලා ඒ ටික බලනවා. අනිත් කෑම ගැන තිබ්බොත් එහෙම අපි සාමාන්‍යයෙන් දැන් ගෙදරදී ඒගොල්ලෝ කන කෑම එකම ගෙනල්ලා දුන්නොත් ඒකත් මේකත් පාවිච්චි කරනවා. අපිට කියන්නේ ඒගොල්ලොන්ට පුරුදු වෙලා තියෙන කෑම එකක් තියෙනවානේ. එතකොට ඒකම අපිට දුන්නොත් ඒකම අපිට මැනේජ් කරගෙන දෙන්න යන්න පුළුවන්. එහෙම නැතුව සමහර වෙලාවට ඒගොල්ලෝ ප්‍රිෆර් කරනවා නම් වෙට් ෆුඩ් දෙන්න කියලා, ටූනා දෙන්න කියලා ඒගොල්ලෝගේ රික්වයර්මන්ට් එකට අනුව අපිට හොස්පිටල් එකෙන් ඒක ලබා දෙන්න පුළුවන්. පැය 24ම අපි පිරිසිදු වතුර ලබා දෙනවා. ඒක හැම කූඩුවකටම නිතරම අපි චෙක් කරනවා. අඩු වැඩි වෙලාවල් තියෙන වෙලාවලට අපි ඒව රීෆිල් කරනවා. ඒ වගේ ප්‍රශ්නයක් නැහැ. අනිත් එක ලිටර් ට්‍රේ පිරිසිදු කරනවා, හයිජීන් මේන්ටේන් කරනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් හරිම ක්ලීන් විදියට අපි එයාලගේ කේජස් මේන්ටේන් කරන්න. ඒක ගැන ඇත්තටම අපි වගේ කියනවා. ඊට අමතරව අපිට පේනවා සෙමි ලක්ෂරි කියලා තිබ්බා, ඊට පස්සේ ප්‍රීමියම් කියලා තියෙනවා. මේ ඇතුලේ තියෙන මොන හරි වෙනස්කම් තියෙනවද? මෙතන කැටගරිස් කිහිපයක් තියෙනවා. ඒ එකින් එකට තියෙන ෆැසිලිටිස් වෙනස්. ගොඩක් වෙලාවට කේජ් ස්පේස් එක වෙනස් වෙනවා. එතකොට අපි හිතමු මම කැමතියි මගේ සුරතලාව පොඩි කියන්නේ ටිකක් ලොකු ස්පේස් එක ටිකක් එයා ගෙදර හිටපු විදිහට එයාගේ බිහේවියර් එක ටිකක් හොඳට බලා ගන්න සහ ඒ කියන්නේ කොස්ට් එක ප්‍රශ්නයක් නැත්නම් ඒගොල්ලන්ට ඒ වගේ කේජ් එකක් මේව කියන්නේ ගන්න පුළුවන්. ඒ වගේම කේජස් ඇතුලේ තව යාලට පොඩි ඇක්ටිවිටීස් කරන්න අපි ටොයිස් දාලා තියෙනවා. ඒ වගේම පොඩි බිහේවියරල් එන්හැන්ස්මන්ට් දාලා තියෙනවා. එතකොට ඒවත් එක්ක යාලට ගෙදර හිටිය වගේම හරිම කම්ෆර්ටබල් විදිහට ඉන්න පුළුවන්. ලොකු කාලයක් වුණත් මෙහි ඉන්න පුළුවන්. ඔව් ඇත්තටම මාසයක් දෙකක් තුනක් එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙම ඉන්න අයත් ඉන්නවා. ඒගොල්ලෝ හරිම සතුටින් ඉන්නවා. ක්ලයන්ට්ලා කියනවා ගොඩක් වෙලාවලට ඒගොල්ලෝ ගෙදර ඉන්නවටත් වඩා ලස්සනට ඉන්නවා කියලා. ඒගොල්ලෝ හරිම ආසාවෙන් තමයි කැට් හොටෙල් එකට එන්නේ. ක්‍රවුන්
පෙට් හොස්පිටල් එක ඇතුලේ කැට් හොටෙල් කියන බ්‍රෑන්ඩ් එකෙන් අපි කැට් බෝඩින් එකක් පවත්වාගෙන යනවා. දැන් ඔබට හිතෙන්න පුළුවන් සමහර විට මේ මොකද මේක කැට්ලට විතරක් මෙහෙම එකක් පටන් ගත්තේ කියලා. ඇත්තටම අපේ මේ හොස්පිටල් එක පටන් ගන්නකොටම අපේ අයිඩියා එක තිබුණේ දැන් ඩොග් බෝඩින් වගේ ඕන ගොඩක් තැන්වල තියෙනවා. ඕනම මේ ප්‍රයිවට් තැනක ඩොග් බෝඩින් ගොඩක් තියෙනවා. ඒතර කැට්ස්ලටම ස්පෙસિෆික් වෙලා තියෙන එකක් අපි ඇත්තටම හොඳ මට්ටමින් පවත්වාගෙන යන කැට් බෝඩින් එකක් අපිට ලොකුවට දකින්න හම්බුන්නේ නැහැ. ඒතර අපි මේ ක්‍රවුන් පෙට් හොස්පිටල් එක තියෙන ඒරියා එකේ කොළඹ 7 සහ ඒ සබබ් ඒරියා එකේ තියෙන විශේෂ අවශ්‍යතාවයක් තමයි ක්ලයන්ට්ස්ට තමන්ගේ ෆැමිලි මෙම්බර් කෙනෙක් විදිහට වගේ තියාගන්න තමන්ගේ පූසව තමන් කොළඹින් පිට යනකොට හරි ට්‍රිප් එකක් යනකොට හරි රට යනකොට හරි විශ්වාසවන්තව තියලා යන්න තැනක් නැති වෙලා තිබිච්ච එක ලොකු හිඩසක් කියලා අපි අඳුරගත්ත ක්‍රවුන් පෙට් හොස්පිටල් එක විදිහට. ඒතකොට ඒ සංකල්පය නිසා තමයි අපි මේ කැට් හොටෙල් කියන බ්‍රෑන්ඩ් එකකින් එක එක කැටගරිස් දාලා ස්ටෑන්ඩඩ් කැටගරි, ප්‍රීමියම් කැටගරි, සෙමි ලක්ෂරි, ලක්ෂරි මේ එක එක කැටගරිස් දාලා එක එක පහසුකම් යටතේ එක එක ක්ලයන්ට් ගැලපෙන මුදල් ප්‍රමාණවලට කැට් හොටෙල් කියන එකක් පටන් ගන්න අපි ඇත්තටම අදහස් කරේ ඒ යුනික් අවශ්‍යතාවය නිසායි. පූසන් ඇති කරන ක්ලයන්ට්ස්ට බය නැතුව පූසෙක්ව දාලා යන්න තැනක් නැතිකම ලංකාවේ ලොකු අඩුවක් විදිහට අපි දැකලා ඒක නිසා තමයි අතරම අපි මේ කැට් හොටෙල් කියන සංකල්පයෙන් කැට් බෝඩින් එකක් පටන් ගන්න අදහස් කළේ. ඉතින් කැට් ලවර්ස්ට ලංකාවේ හොඳම දේවල් දෙන ක්‍රවුන් පෙට් හොස්පිටල් එකේ කැට් හොටෙල් එක ඒ වගේම ස්පා එකට අද අපිත් ආවා විශේෂයෙන් ඔයගොල්ලන්ට ගොඩක් දේවල් ගැන කියන්නේ. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් දකින්න නැති මේ කැට් හොටෙල් එකේ මම දන්න විදිහට ලංකාවේ පළවෙනි සහ එකම කැට් හොටෙල් එක. මම ලෝකේ නම් ගොඩක් දේවල් දැකලා තියෙනවා මේ වගේ හොටෙල්ස්. ඉතින් අපේ පාර්ට්නර්ෂිප් එක රොයල් කැනින් විදිහට අපි ඇත්තටම මෙතෙන්ට බොහොම විශ්වාසයෙන් ආවේ. මොකද ડોક્ટર චන්දික වික්‍රමසිංහ සහ මෙතන ඉන්න වෙට් සර්ජන්ලා ඒ වගේම මේකේ වැඩ කරන ස්ටාෆ් එක මේ කැට් හොටෙල් එක මේ ස්පා එක බොහොම ලස්සනට කරගෙන යනවා. ඉතින් අද දවසේ අපි ඇවිල්ලා ඉවරලා රොයල් කැනින් ලෝකේ තියෙන හොඳම එහෙම නැත්නම් ලෝකේ තියෙන හොඳම pet health nutrition product විශේෂයෙන් කැට්ස්ලා වෙනුවෙන් තියෙන සියලුම නිෂ්පාදන ඒ therapeutic products වෙන්න පුළුවන්, breed වලට වෙනස් වෙච්ච products වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ විශේෂ අවශ්‍යතාවල මේ හැම දෙයක්ම ක්‍රවුන් පෙට් හොස්පිටල් එකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ අද ඔයගොල්ලත් එක්ක අපි එකතු වෙන කැට් හොටෙල් එකේ ස්පා එකේ මේ හැමතැනම මේක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් ක්‍රවුන් පෙට් හොස්පිටල් එකට සියලු රොයල් කැනින් නිෂ්පාදන හැම දෙයක්ම වෛද්‍යවරුන්ගේ අධීක්ෂණය යටතේ ඔයගොල්ලන්ට මෙතනදී ගන්න පුළුවන්. සහ ඔයගොල්ලන්ගේ කැට්ස්ලට ඔයගොල්ලෝ නවත්තලා යනවා නම් ඔයගොල්ලන්ට නොමිනේට් කරන්න පුළුවන්, කියන්න පුළුවන් රොයල් කැනින් නිෂ්පාදන දෙන්න. එයා දිගටම පාවිච්චි කරේක විශේෂ වරප්‍රසාද එහෙම නැත්නම් ඩිස්කවුන්ට්ස් වගේ දේවලුත් මේ හොස්පිටල් එකේ තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා රොයල් කැනින් එකත් එක්ක එකතු වෙලා ක්‍රවුන් පෙට් හොස්පිටල් එකේ මේ හොටෙල් එකට සහ ස්පා එකට ඇවිල්ලා අපේ නිෂ්පාදන වල සහ ප්‍රොඩක්ට්ස් වල එක්ස්පීරියන්ස් එක ගන්න කියලා. ඒතර ඊළඟට අපේ ක්‍රවුන් පෙට් හොස්පිටල් එකේ තියෙන අතිවිශේෂත්වය තමයි අපි තමයි ලංකාවේ ඩෙන්ටල් සත්තුන්ගේ බල්ලන්ගේ පූසන්ගේ සහ ඇත්තටම අපි රැබිට් ඇන්ඩ් ස්ක්විරල් වගේ ඩෙන්ටල් ඒවත් කරනවා. ඒවට ස්පෙෂලයිස් වෙච්ච ප්‍රමාණයෙන් හොඳම හොස්පිටල් එක ඇත්තටම ක්‍රවුන් පෙට් හොස්පිටල් එක කියලා කියන්න පුළුවන්. මොකද අපි ගාව ඉන්න වෙට්ස්ලා අපි පිටරටවල් වලට යවලා ට්‍රේන් කරලා තියෙනවා. අපේ ඉන්නවා ඇමරිකාවට ගිහිල්ලා ට්‍රේන් වෙච්ච කට්ටිය, මලේසියාවට, ඉන්දියාවට ගිහිල්ලා ට්‍රේන් වෙච්ච කට්ටිය ඉන්නවා. ඒතකොට ඒ වගේ ජාත්‍යන්තර එක්ස්පෝෂර් එකක් තියෙන වෙට්ස්ලා, එක්ස්පීරියන්ස් තියෙන වෙට්ස්ලා වැඩ කරනවා. ඊට අමතරව මම ඇත්තටම අපේ තියෙනවා මේ ලෝකේ WSAVA කියලා World Small Animal Association කියලා. ඒකේ තියෙනවා Global Dental Committee එකක්. මම එතකොට ඒ Global Dental Committee එකේ දකුණු ආසියාව නියෝජනය කරමින් වැඩ කරනවා. ඒතර ඒකෙනුත් මට ගොඩක් අන්තර්ජාතික වශයෙන් එක්ස්පීරියන්ස් ගන්න, එක්ස්පර්ටීස් ගන්න පුළුවන් වෙලා තියෙනවා මේ ඩෙන්ටල් අංශය ගැන සත්තුන්ගේ. ඇත්තටම අපි ක්‍රවුන් පෙට් හොස්පිටල් එක විදිහට අපේ ඒ වෙට්ස්ලව ලංකාව පුරා වෙට්ස්ලව ට්‍රේන් කරන්නත් ඇත්තටම මම පෞද්ගලිකව ගිහිල්ලා තියෙනවා. ඒතර ඒ ඔක්කොම තියෙන අපේ සුදුසුකම් එක්ක අපි බොහොම ඉතා විශිෂ්ට අන්දමේ ඩෙන්ටල් සර්විස් එකක් පවත්වාගෙන යනවා බල්ලන්ට, පූසන්ට, ඊට අමතරව හාවන්ට සහ ලේනන්ටත් එක්කම.
ඊට අමතරව අපේ තව විශේෂ දැනුමක් තියෙන්නේ කාඩියොලොජි ගැන. ඇත්තටම මම ඇමරිකා එක්සත් ජනපදයේ විශේෂ පුහුණුවක් ලැබලා තියෙනවා මේ University of California Davis කියන එකේ. ඒතර ඒකේ අපි දැනට ලෝකයේ වෙන නවතම ඩයග්නොස්ටික් රෝග විනිශ්චය කිරීම සහ ප්‍රතිකාර ක්‍රම ගැන අපි ඉගෙනගෙන තියෙනවා. ඒතර ඒකෙන් ගොඩක් දේවල් තාම ලංකාවේ කරන්න අමාරුයි. හැබැයි ලංකාවේ විදිහට ඔබේ සුරතලාට හાર્ට් ප්‍රශ්නයක් හැදුනොත් එම ඔබේ විශේෂයෙන් බල්ලට කලාතුරකින් පොසට හાર્ට් ප්‍රශ්නයක් හැදුනොත් එම ඒක ඩයග්නෝස් කරන්න අපිට ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ පහසුකම් නැති වුණාට ලංකාවේ තියෙන ලෙවල් එකෙන් ඩයග්නෝස් කරලා ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ඩිසීස් මැනේජ්මන්ට් එකක් අපිට ඩෙෆිනිට්ලි කරන්න පුළුවන්. පිට රටක සතෙක්ව අවුරුදු 2ක් 3ක් තියා ගන්නවා නම් බේස් දීලා හાર્ට් ප්‍රශ්න හැදුනට පස්සේ ඒ ලෙවල් එකටම අපිට බොහොම quality of life එකත් එක්ක හાર્ට් පේෂන්ට් කෙනෙක් මැනේජ් කරන්න පුළුවන්. ඒක ඇත්තටම Crown Pet Hospital එකේ තියෙන තව විශේෂත්වයක්. මොකද අපිට ඉන්න ඇමරිකා එක්සත් ජනපදයේ විශේෂයෙන් ට්‍රේන් කරපු වෙස්ලා ඉන්න නිසා. Crown Pet Hospital එකේ මේ Cat Hotel and Spa එකේ Royal Canin එක අපි කොහොමද වැඩ කරන්නේ කියන එක පොඩ්ඩක් අපි කියන්න ඕනේ. මොකද අපි දන්නවා මම හිතන්නේ ලංකාවේ මම ඉස්සෙල්ලා කිව්ව විදිහට පළවෙනි වතාවට සහ මම දන්නේ එකම හොටෙල් එක cat සහ spa එක. ඉතින් Royal Canin එකෙන් ඕගොල්ලන්ට ගොඩක් දේවල් ලබා දීලා තියෙනවා මේ හොස්පිටල් එක ඇතුලේ. එහෙම නැත්නම් මේ අලුත් හොටෙල් එක ඇතුලේ මිල්ක් වර්ග ඕන නම් එහෙම නැත්නම් කිටන් කෙනෙක් ඉන්නවා නම් ඒ නිෂ්පාදන ඒ වගේම ෆිට් 32 ඔයගොල්ලෝ දන්න හැම දෙයක්ම ඒ වගේ විතරක් නෙවෙයි අපිටම අසනීප කෙනෙක් නම් ඇවිල්ලා නැවතලා ඉන්නේ සියලු නිෂ්පාදන වෛද්‍යවරුන්ගේ විශේෂයෙන් ડોક્ટર චන්දික වික්‍රමසිංහ වගේ විතර වෛද්‍යවරු ගණනාවක් ඉන්නවා. ඒගොල්ලන්ගේ අධීක්ෂණය යටතේ දෙන්න පුළුවන්. ඉතින් ලෝකයේ තියෙන හොඳම ලංකාවේ තියෙන හොඳම හෙල්ත් නියුට්‍රිෂන් එහෙම නැත්නම් පෙට් ෆුඩ් බ්‍රෑන්ඩ් එක Crown Pet Hospital එකේ මේ විදිහට අපි ගෙනල්ලා තියලා තියෙනවා. මේ තමයි ඩෙන්ටල් ඒරියා එක සතුන්ගේ ඒ කියන්නේ දත් පරීක්ෂා කරන විශේෂ ස්ථානයක් මේක. අද අපට ඇහුණා මේ ලංකාවටම තියෙන සමහර දේවල් තියෙන්නේ මෙතන කියලා. මොනවද මේ ડોක්ටර් අපිට පොඩ්ඩක් පාදම් දෙන්න. දැන් මෙතන මොකක්ද ඇත්තටම කරන්නේ? මේක ඇත්තටම ඩෙන්ටල් ප්‍රොසීජර් රූම් එක. අපිට සාමාන්‍යයෙන් ඩෙන්ටල් ඉෂුව එකක් තියෙන සත්වෙක් ආවහම ඉස්සෙල්ලාම පූර්ණ වෛද්‍ය පරීක්ෂාවක් කරනවා ඉස්සරහා තියෙන කන්සල්ටේෂන් රූම් වල. එතකොට එතනදී අපි අඳුරගන්නවා මේ කොච්චර කියන්නේ කොයි වගේ ප්‍රශ්නයක්ද මේකට ප්‍රොසීජර් එකක් කරන්න අවශ්‍යද එහෙම නැත්නම් මෙඩිකල් ට්‍රීට්මන්ට් වලින් ඒගොල්ලෝගේ ප්‍රශ්න විසඳන්න පුළුවන්ද ඒ වගේ දේවල්. ඕගොල්ලන්ට බ්‍රීෆ් කියනවා නම් සමහර කට්ටිය ඇත්තටම ඩෙන්ටල් ප්‍රොසීඩියර්ස් ගැන ලොකු අවබෝධයක් නැහැ ලංකාවේ. එතකොට ඕගොල්ලෝගේ සුරතලාට ඒ කියන්නේ කටෙන් අමුතු දුගදක් හමනවා නම් හපන්න බැරි නම් කෙල වැగిරෙනවා නම් එක එක දේවල් කියලා කියන්නේ ගොඩක් කට්ටියගේ අර සමාජ මතයක් තියෙනවා පොයිසනින් එකක් ඒ වගේ දෙයක් කියලා ඒ වගේ පැත්තට තමයි ගොඩක්ම කන්ඩිෂන් එක ඒගොල්ලෝ ගෙනියන්නේ. හැබැයි දැන් අපි ඩෙන්ටල් ප්‍රොසීඩියර්ස් කරන නිසා ඒක කියන්න විශේෂයෙන්ම ගොඩක් සතුන්ට වයසත් එක්ක සමහර ඒගොල්ලන්ගේ ආහාර රටාවලුත් එක්ක ඒගොල්ලන්ගේ එක ඒගොල්ලන්ගේ පුරුදු චර්යාවන් එක්ක ඩෙන්ටල් ඉෂුස් එන්න පුළුවන්. මේ ඩෙන්ටල් ඉෂුස් නිසා ඒගොල්ලන්ගේ සාමාන්‍ය බිහේවියර් එකෙන් ගොඩක් දුරට වෙනස් වෙනවා. ඒගොල්ලන්ට කන්න බෑ. ඒගොල්ලෝ ගොඩක් වේදනාවෙන් ඉන්න. මේ වගේ කාරණා වලට අපේ හොස්පිටල් එක විශේෂයි. විශේෂිත වෛද්‍ය කණ්ඩායමක් ඉන්නවා. ඔවුන්ගේ දත් පරීක්ෂා කරන්න සහ ඔවුන්ගේ මුඛය ආශ්‍රිත රෝග ගැන ඕගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න.